ඔබේ දුර්වලකම මිට ගිය. අන්න දුවම ඔළුව. යට දෙන්න යට දෙන්න බලන්න. අනේ එපා ඔබ නවත්තන්න. අනේ ඔය හැසිරු සත බිරියගේ බණේ නවත්තන්න. අනේ ඔබතුමන්ලට මං ඇදලා තියෙනවා ඔබ නවත්තන්නකෝ. ඒ රස කරනවා. අනේ ඔබ නවත්තන්න. රස කරලා නවත්තනවා. අනේ ඔය අහිංසක සුරතල් සතුන්ට විඳින්න එපා. රථචාරය. මේක අහිංසක ඉල්ලීමක්. රථචාරය. තෝ කොහාටද බොල මානන්නේ? දේවන් වහන්සේ විඳින්න ඕන වදින තැනට. හරි හරි කට වහන්න එපා. මේ ඒක නෙමෙයි. මං අර මුව දෙනා පරිවසර ගියා. මේ අපි මේ මුව මේ ආව ගන්න. මං කැමතියි නුඹලා දැන කවුද කියලා දැන ගැනීමට. අනේ ඔබතුමාලා නම් කවුද කියන්න දන්නේ නැහැ. ඒ නමුත් අපි අර ජීවත් වෙන මෙන්න මේ අසපුවේ තමයි. ආ හරි පොඩ්ඩක් ඉන්නකෝ. රථචාරය මෙහාට වරෙන්. අනේ ගිහිල්ලා බලමු කවුද කියලා. අපි කවුරු කමන්නේ අපි බය වෙන්නේ කවුද මන්ද කියලා. රථචාරය මේ වනාන්තරේ බලාගෙන මෝහිනී ඉන්න පුළුවන්. මේ ආ? හැබැයි එතකොට අර මෝහිනීගේ නංගි රෝහිණී වෙන්න පුළුවන්. ඒක නේ නං. හැබැයි කොහොමද මේ ඒත් අර කකුල් දෙක බිම තියලා ඉන්නවානේ. කකුල් දෙක බිම තියලා ඉන්නවා. හැබැයි මේ මෝහිනීගේ පස්ස නෑලුනේ. ආ ඔව් ඔව් මේ කියන්නේ හොල්මන් වල පිටිපස්ස නෑ. ඒත් මේ අයගේ තියෙනවා වගේ. මේ අයගේ තියෙනවා. ඒක නෑ හොඳට තියෙනවා. මං පොඩ්ඩක් ළඟට ගිහිල්ලා බලන්නද? මේ ඒක තමයි. මේ ඒ දරුවා කොයි? ඇහේ බබා ඉන්නවද කියලා. ඇහි බබා නෙමෙයි දරුවෝ. හරි දරුවා තියලා අනිවාර්යෙන් නම් නටන්න ඇවිල්ලා. ඒක තමයි කියලා බලන්න කතා කරමු. එක්ක දරුවා අරුණයට දීලා වගේ. ආ ඒක බලන්න කියලා බලන්න. අපි නංගි පැත්තකට වෙන්න. නංගි ආ මොකද කිව්වේ? නංගි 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 කියලා කතා කරන්නේ කොහින්ද ඒ ආපු නෑකම? ආ දැන් මෙතන නෑකම නෙවෙයි ඕන වෙලා තියෙන්නේ. එහෙනම් මොකද? මෙතන දැන් නෑකමට වැඩිය ඕනෑකමයි ඕන වෙලා තියෙන්නේ. ආ ඇත්තද? මොකද දන්නේ ඕනකම නේද? නංගි. ළඟට එන්න එපා. අනේ කියන්නකෝ බය නැතුව. මොකද කිව්වේ? ළඟට එන්න එපා විදිනවා. අනේ රථචාරය එපා එපා විදින්න එපා කොහොමද ඒ ගිහිල්ලා. අනේ අපි අර බලන්නකෝ. ඒක නෙවෙයි. ඇයි? කින්ද මන්ද. මොනවා? කින්ද මන්ද? අනේ අක්කි මොකද කින්ද මන්ද? ඒ රථචාරය. මෙහාට බලන්න. අනේ මොනවද අහන්නේ? කින්ද මන්ද? කින්ද මන්ද කියන්නේ මොකක්ද? අහන්න කිව්වේ. කින්ද මන්ද නෙමෙයි කවුද කොහෙද ඉන්නේ? ඇයි මේ තනියම ඉන්නේ? කවුද වෙන ඉන්නේ? ඒ පොඩ්ඩක් අහපන්කෝ. කවුද කොහෙද ඉන්නේ? අම්මා තාත්තා කවුද? ආ ඒක නේ ඔව් අහපන් අහපන් කියලා. ආ අක්කේ. මේ එන්න එපා මේ ළඟට කිට්ටුවට තේරෙනවද? ඇයි මොකද? තාත්තා බැඳලාද? අක්කි බලන්නකෝ. අනේ රථාචාර්ය. මෙහාට වර මොනවද අහන්නේ? මොකද නංගි මේ මම අහන්නේ අපි? මොකද්ද කවුද බැඳලා කියලා ඇහුවේ? අක්කි. තාත්තා බැඳලාද කියලා ඇහුවේ. ඇයි කවුරු හොයලා දෙන්නේ නැතුව? දැන් හොයලා දෙන්න බැරි කමකුත් නෑ. මේ යකෝ වදින්න නැතුව දරුවෝ හෙන්නවද? ඔව් වහසින් වැටෙන්නේ මේ හරියන්නේ නෑ. යමු අපි දෙන්නම ගුවන් යනවා මම කියලා. හොඳට කියනවා හැබැයි. කාන්තාවිය අපි දෙදෙනාගේ පැමිණීම උඹලට කරදරයක් වුණා නම් සමා වෙන්න ඕනේ. අනේ නැහැ අපිට කිසිම කරදරයක් වුණේ නෑ. ඒත් අපි බය වෙන්නේ මේ චූටි සත්තුන්ට කරදරයක් සිද්ධ වෙයි කියලා. හරි. මම තමයි යමුනාවේ අගරජ දුෂ්මන්ත කියන්නේ මට. මොනවා නංගි? අනේ දුෂ්මන්ත රාජකුමාරවනි අපි එහෙම වරදක් වුණා නම් අපිට සමාවනු මැනවි. බොහොම හොඳයි බොහොම හොඳයි. ඒක නෙමෙයි. එතකොට නුඹගේ නාමය කුමක්ද? මගේ නාමය මගේ පියාණන් මට කතා කරන්නේ ප්‍රියංවදා කියලායි. ආ ආ මොනවා? ප්‍රියංවදා? ඔව්. මේ උඹට ඔය සාමාන්‍ය අඩි වළඳක් 40ක් මුක්තියක් එහෙම බදන්න. මොකද කිව්වේ? මොකද කිව්වේ? මේ මම ප්‍රියංවදා කියලා කියනවා නෙමෙයි යකෝ මගේ නම ප්‍රියංවදා. හරි හරි නැගණිය කේන්ති ගන්න එපා. එතකොට අර එහා පැත්තේ ඉන්න නැගණියගේ නම මොකද්ද? රාජකුමාරවනි. ඔව්. මගේ පියාණන් මට කතා කරන්නේ සකුන්තලා කියලායි. සකුන්තලා. එහෙමයි. ආ. මොනවා? මොකද කිව්වේ? මොකද කිව්වේ මගේ අක්කිගේ නම සකුන්තලා කියලා කිව්වේ? නංගි. මොනවද මේ කියන්නේ? උඹේ කන් දෙක ඇහෙන්නේ නැද්ද? මේ ඒක නෙමෙයි. අපි මේ මූද අඩේම ඇවිල්ලා ගොඩක් වෙහෙසලා ඉන්නේ. මේ පැත්ත හරිම සුන්දරයි. හරිම ලස්සන පැත්තක් මේ හිමාල අඩවියේ තියෙන. එහෙමයි රාජකුමාරවනි. ඇත්තටම කියනවනේ හිමාල අඩවිය කියන්නේ හරිම සුන්දර පරිසරයක්. එතකොට සකුන්තලා ඔය දෙන්න තනියමද ඉන්නේ? නෑ. ඇත්තටම කියනවනම් මයි මගේ නංගි මගේ පියාණනි තුන්දෙනාම තමයි ජීවත් වෙන්නේ. මොනවා? ඔබගේ පියාණන් ඔබගේ පියාණන්ගේ නාමය කුමක්ද? රාජකුමාරවනි සියලු දෙනා පවසන්නේ මගේ පියාණන්ට කන්න කුලපතිතුමා කියලායි. ආ මේ කන්න කුලපතිතුමාගේ දරුවෝ දෙන්නෙක් නේ. ඒ රාජකුමාරනි ඔබතුමා මගේ පියාණන් අඳුරනවද? මම දන්නවා. අපේ රාජධානියට එනවා. මගේ පියාණන් එක්ක හොඳ බොහොම හිතවතෙක් නේ. අනේ ඇත්තද? රථාචාර්ය. අඩේ මේ මං අඳුරන කට්ටියක්. උඹ අඳුරන්නේ ඒක තමයි අක්කි. අඳුරන්නේ නෑ මෙයාලා. නෑ මම අඳුරනවා. මේ ඒක නෙමෙයි ශකුන්තලා. ඔව් රජ කුමරානි. පොඩ්ඩක් වෙහෙසයි. ඒ විතර නෙමෙයි. මේ පැත්තේ සිරි අසුරිය බලන්න මගේ හිත රිදෙනවා. අනේ රජ කුමරණි, ඒ ඔබතුමා කුමක්ද කියලා කියන්නකෝ. මේ අසපුවෙන් චුට්ටක් ඔබ්බට ගිහිල්ලා අර එහා පැත්තේ කඳු මුදුන යන පාර පොඩ්ඩක් පෙන්නන්න පුළුවන්ද මට? ඇයි මට බැරි එක? ඔබතුමාට මොනවද දැනගන්න ඕනද කියලා මට පවසන්න. මං කියා දෙන්නම් රජ කුමරුනි. හරි චුට්ටක් ඉන්නකෝ යන්න. මෙන්න මෙතනින් ගියාම අර කඳු මුදුනට යන්න පුළුවන්ද? ඔව් මෙන්න මෙතනින් යනකොට පුළුවන්. රජාචාර්ය මමයි මේ ශකුන්තලයි අර ගලට නැගලා එනකන් උඹලා දෙන්න ප්‍රවේශම් මෙතන ඉන්න ඕනේ තේරුණාද? මොකද්ද? ගල උඩටම නගිනවා. ඔව් අපේ රාජධානිය පේනවලු හොඳට එතෙන්ට. මමත් යනවා. මොකටද? පිටිපස්සේ. අඩේ ඉතින් ඉඳපිය මෙතන. ගලට නගින්න එන්න මං. හරි හරි අපි දෙන්න නැගලා එන්නම්. එතකොට මට ඔය ගලට නගින්න බෑ. ඔබ මෙතෙන්ට වෙලා ඉන්නේ. අඩේ අන්න අයත් ඉන්නවා තෝ ඉඳපිය මෙතන. හරි මේ බලාගෙන ගල ලිස්සයි ඈ. මොකද කිව්වේ? ගල ලිස්සයි. හරි හරි ඒක මං බලා ගන්නම්කෝ. රජාචාර්ය මම ගිහිල්ලා එනකන් තේරෙනව නේද? මට තේරෙනවා මට තේරෙනවා. ආ ශකුන්තලා. එහෙනම් රජ කුමරුනි. චුට්ටක් මට අර අර තියෙන පාර පෙන්නන්න කොහොමද? හොඳයි යමුකෝ. මේ පැත්තෙන් තමයි යන්න ඕනේ නංගි. එහෙනම් ඔයා චුට්ටක් ඉන්න මං පාර පෙන්නලා එන්නම්. අනේ.